අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය මෙරට සමස්ත කොවිඩ් ආසාදිතීන් ලක්ෂ 4 ඉක්මවයි සමස්ත කොවිඩ් මරණ 7750 දක්වා ඉහළට කොවිඩ් මරණවලින් 30% නියුමෝනියාවෙන් විශේෂඥ අධිකරණ වෛද්‍ය චන්න පෙරේරා කියයි කොවිඩ් මර්ධනයට දේශීය ඖෂධ වෙතද යොමු වීම අවශ්‍ය බව විශේෂඥ වෛද්‍යවරයා පෙන්වා දෙයි ලාමා බලාපොරොත්තුයේ සත්වයා වේද ලාමාගේ ශරීරයේ කොවිඩ් වලට එරෙහි ප්‍රතිදේහ ශ්‍රී ලංකා යුද්ධ හමුදාවට චීන හමුදාවෙන් සයිනෝෆාම් එන්නත් ලක්ෂ 3ක් තරඟේ වීරයාගේ හදවතේ වීරත්වය ශ්‍රී ලංකා ක්‍රිකට් නායක දසුන් සිය ත්‍යාග මුදල් කළුබෝවිල රෝහලට පරිත්‍යාග කරයි ආණ්ඩුව නිරෝධායන සහන මල්ලත් පැහැරගෙන සජිත්ගෙන් චෝදනා ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත ප්‍රකාරම නිර්දේශ සහ තීරණ ඉදිරිපත් කිරීමට ජනපතිගෙන් උපදේශක මණ්ඩලයක් ආණ්ඩුව ලියන අලුත්ම කතාවේ තිර පිටපත ගැන නලින්ද කියයි සංග වූ වීතෝග සෙවීමේ මෙහෙයුම ඇමති බන්දුල ආරම්භයි සංගවා තිබූ ගබඩා 6ක වී කිලෝ ලක්ෂ 40ක් අත්අඩංගුවට මෙහෙයුම් දිගටම මොනරාගල සෙලවෙයි ඉදිරියේදී ශ්‍රී ලංකාවටම භූකම්ප තර්ජනයක් දේශීය පත්විතයි ප්‍රථමයෙන් අවධානය මෙරට සමස්ත කොවිඩ් රෝගීන් සංඛ්‍යාව ලක්ෂ 4 සීමාව අද ඉක්මවා ගියා කොවිඩ් රෝගී වාර්තා අලුත් කරමින් මෙරට දිනක දී හමු වූ වැඩිම රෝගීන් සංඛ්‍යාව ඊයේ සටහන් වුණා. කොවිඩ් මරණවලින් 30% නියුමෝනියා හේතුවෙන් සිදුවන බවට තහවුරු වූ බව විශේෂඥ අධිකරණ වෛද්‍ය චන්න පෙරේරා මහතා සියතට පැවසුවා. කොවිඩ් පාලනයට එන්නත අත්‍යවශ්‍ය බව පවසන විශේෂඥ වෛද්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කරන්නේ දේශීය ඖෂධ තුලින්ද මේ සඳහා ප්‍රතික්‍රමයක් සොයා ගැනීමට අවධානය යොමු කළ යුතු බවයි. කොවිඩ් ආසාදිතව දැනට සිදු කර ඇති මරණ පරීක්ෂණ වලින් 30% කොවිඩ් නියුමෝනියා තත්ත්වයේ හේතුවෙන් මියගොස් ඇති බව ජාතික බෝවන රෝග විද්‍යායතනයේ විශේෂඥ අධිකරණ වෛද්‍ය චන්න පෙරේරා මහතා ප්‍රකාශ කළා. අපි දැනට කරලා තියෙන පශ්චාත් මරණ පරීක්ෂණ වලින් 30% පමණ පුද්ගලයන් මිය ගිහිලා තියෙන්නේ නියුමෝනියා තත්ත්වය නිසා කොවිඩ් ආසාදනය වෙන පුද්ගලයන් අතිබහුතරයකට සංකූලතා ඇති වෙන්නේ නැහැ. සංකූලතා ඇති වෙන්නේ විශේෂයෙන් නිදන්ගත රෝග තියෙන, ඒ කියන්නේ දියවැඩියාව, හෘද ප්‍රෙෂර් අධික ස්ථූලතාවයේ වයස්ගත වීම සහ ගර්භණී තත්ත්වය ඊට අමතරව පුද්ගලින් මේ යන පුළුවන් ලේ කැටි ගැසීමේ සම්භාවිතාවය වැඩි වෙන්න පුළුවන් ලේ කැටි සමහර අයගේ කෙන්ඩා ප්‍රදේශයේ ඇති වෙලා ශිරාවල උදර සංසරණත් එක්ක හෘද වස්තු අරහා ගොස් වෙනහළවල පෙරවි මිය යන්නට පුළුවන් එසේම බටහිර වෛද්‍ය ක්‍රමයට අමතරව දේශීය ඖෂධ ක්‍රමයේද කොරෝනා ව්‍යාප්තිය මර්ධනය සඳහා භාවිත කළ හැකි බව විශේෂඥ අධිකරණ වෛද්‍ය චන්න පෙරේරා මහතා වැඩිදුරටත් සඳහන් කළා. එන්නත් කිරීම, ඒ වගේම මාස්ක් එකක් දමා ගැනීම, ඒ වගේම සමාජ දුරස්ථභාවය තබා ගැනීමට අමතරව බටහිර වෛද්‍ය විද්‍යාවේ වැක්සීන් එකකින් පසු රෝගය වළක්වා ගැනීමේ ක්‍රමයක් තියෙනවා කියලා හිතන්න අමාරුයි. ඒක නිසා රෝගයේ සංකූලතා එතන බටහිර වෛද්‍ය ක්‍රමවලට අමතරව විකල්ප වෛද්‍ය ක්‍රම පාවිච්චි කරන්න වෙනවා. අපි සාමාන්‍යයෙන් ආහාරයට ගන්නා දේවල් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට ගන්න පුළුවන්. උදාහරණයක් ඇටියට සුදුළු වුණු, රතුළු වුණු, උගුරු කොත්තමල්ලි වැනි දේවල් ආහාරයට ගැනීමෙන් මම හිතන්නේ කිසිම වරදක් වෙයි කියලා. නමුත් මේකේ හෙළ වෙදකමේ, ආයුර්වේද වෙදකමේ ඇති බටහිර වෛද්‍යවරු අපිට දන්නා බේත් ඇති. ඒක නිසා එවැනි බේත් තියෙනවද නැද්ද කියලා කියන එක සම්බන්ධ අදාළ පාර්ශ්ව කටයුතු කළයි කියලා කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒකට හේතුව මේක රෝගේ නිවාරණය කිරීම තමයි වැදගත්ම අංගය වන්නේ. මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 7750ක් දක්වා ඉහළ ගියා. ඒ ඊයේ දින තවත් කොවිඩ් මරණ 190ක් පිළිබඳ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කිරීමත් සමගයි. ඊයේ දින වාර්තා වූ කොවිඩ් මරණ 194 150 දෙනෙකුම වයස අවුරුදු 60ට වැඩි පුත්කලින් බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මේ අතර මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින්ගේ සංඛ්‍යාව අද ලක්ෂ 4 සීමාව ඉක්මවා ගියා. ඒ පසුගිය දින 4කදී හඳුනාගත් තවත් කොවිඩ් ආසාදිතයින්
දහස් 484ක් පිළිබඳ වසංගත රෝග විද්‍යායකකයේ දත්ත පළ කිරීමත් සමගයි. ඒත් සමග මෙරට සමස්ත COVID-19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 403285ක් දක්වා ඉහළ ගියා. ඉන්පුට් කලින් 348930 දෙනෙකු මෙවැනි විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර තවදුරටත් වෛරසය ආසාදනය වීම හේතුවෙන් පුත් කලින් 46605 දෙනෙකු රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා. හිටපු පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතාටද COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. දින කිහිපයක සිට රෝහල්ගතව ප්‍රතිකාර ලැබූ ඒ මහතා මෙවැනි විට යහපත් සෞඛ්‍ය තත්ත්වයෙන් පසු වන බවයි වාර්තා වුණේ. මෙතර ගුවන් හමුදාපති එයා මාෂල් සුදර්ශන පතිරණ මහතා ස්වයන් නිරෝධායනයට යොමු වී තිබෙනවා. ඒ ගුවන් හමුදාපතිවරයා සමග කටයුතු කළ පිරිසක කිහිප දෙනෙකු කොවිඩ් ආසාදිත බවට තහවුරු වීමත් සමගයි. ගුවන් හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා සියත අපකල විමසීමකදී සඳහන් කළේ ගුවන් හමුදාපති සුදර්ශන පතිරණ මහතා නිරෝධායනය වෙමින් රාජකාරී කටයුතු සිදු කරන බවයි. පසුගිය දිනවල කළුබෝවිල රෝහලේ රෝගී දහරිතාවය සහ පහසුකම් පිළිබඳව මාධ්‍ය ඔස්සේ පුවත් රසක් වාර්තා වුණා. මේ අතර කළුබෝවිල රෝහලට අවශ්‍යව පවතින ෆික්ස් වෙන්ටිලේටර් යන්ත්‍රයක් සවිකිරීම සඳහා මූල්‍ය දායකත්වයක් ලබා දීමට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නායක දසුන් ශානක ඉදිරිපත් වීමේ සුවිශේෂී පෝතක් වාර්තා වුණා. ඊයේ අවසන් වූ ශ්‍රී ලංකා පන්දුවර විශ්ව ලීග් ක්‍රිකට් තරගාවලියේ වීරයා සම්මානින් පිදුම් ලැබුවේ දසුන් ශානක වන අතර ඉන් ලැබුණු සියලු මුදල් මෙලෙස කළුබෝවිල රෝහලට පරිත්‍යාග කරන පව ඔහු ප්‍රසිද්ධයේ ප්‍රකාශ කළේ රටටම ආදර්ශයක් ලබා දෙමින්. අතරම මේ වෙලාවේ අපිට අපිව දැනුවත් කරා ජාතික කණ්ඩායමේ ක්‍රීඩකයන්ව කළුබෝවිල් හොස්පිටල් එකෙන් ඒගොල්ලෝ වෙනම යුනිට් එකක් හදනවා කියලා ෆික්ස් වෙන්ටිලේටර් එකක් හයි කරන්න. මොකද මේ මේ තත්ත්වේ රටේ තියෙන තත්ත්වේ ඉතාමත් නරක අතර හැරමින් තියෙනවා. ඉතින් මම හිතන්නේ ක්‍රීඩකයන් විදිහට අපිට කරන්න පුළුවන් දේ තමයි වෙන්ටිලේටර් එක හයි කරගන්න සපෝට් කරන එක. ඉතින් මම මගේ මෑන් ඔෆ් ද සීරීස් වෙච්ච මුදල් ප්‍රමාණය එහෙම පරිත්‍යාග කරන, ඒ වගේම කණ්ඩායමෙන් අපි මුදලක් පරිත්‍යාග කරන්න බලාපොරොත්තු වෙනවා. මෙතර කොවිඩ් රෝගීන් සඳහා අවශ්‍ය ඔක්සිජන් රෙගුලේටර් තොගයක් ගාල්ල කරාපිටිය සහ මාතර කඹුරුපිටිය යන රෝහල් වලට පරිත්‍යාග කිරීම අද ගාල්ලේදී සිදු වුණා. මෙම ඔක්සිජන් රෙගුලේටර් වල වටිනාකම රුපියල් ලක්ෂ 900කට අධික වන අතර මෙම පරිත්‍යාගය උපකාරක පන්ති ගුරුවරුන් දෙදෙනෙකු විසින් ලබා දී තිබුණා. මෙරට ඔක්සිජන් අවශ්‍යතාවය වෙනුවෙන් ඉන්දියාවේ ප්‍රමුඛ අවධානයක් මේ මොහොතේ යොමු කරන ලෙස ශ්‍රී ලංකාවේ ඉන්දිය මහ කොමසාරිස් ගෝපල් බග්ලි මහතාගෙන් සෞඛ්‍ය අමාත්‍ය කෙහෙලි රඹුකැල්ල මහතා අද ඉල්ලීමක් කළා. ඉන්දියාවේ නිෂ්පාදිත ජංගම ඔක්සිජන් ඒකක මෙරටට ලබා දීම කෙරෙහිද අවධානය යොමු කරන ලෙසයි අමාත්‍යවරයා මෙහිදී ඉල්ලා සිටියේ. කෙහෙලි රඹුකැල්ල මහතා සෞඛ්‍ය අමාත්‍යවරයා ලෙස වැඩබහර ගැනීමෙන් පසු ඉන්දිය මහ කොමසාරිස්වරයා හා අමාත්‍යවරයා අතර නිල හමුව අද සිදු වුණා. පොළොන්නරුව දිස්ත්‍රික්කෙන් හඳුනා ගන්නා කොවිඩ් රෝගීන්ට නිවාසිකව ප්‍රතිකාර සිදු කිරීම සඳහා හිඟුරක්කොඩ සමූපකාර සිනමා ශාලාව කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානයක් ලෙස සූදානම් කිරීමට හිඟුරක්කොඩ පොලිස් ස්ථානයේ නිලධාරීන්ට බාර දී තිබෙනවා. මෙම මධ්‍යස්ථානය තුළ රෝගීන් 300කට පමණ එකවර නිවාසිකව ප්‍රතිකාර ගැනීමට හැකියාව පවතින බවයි අප වාර්තාකරුවන් ප්‍රකාශ කළේ. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ඇලහැර ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා ප්‍රමුඛ පක්ෂ විපක්ෂ මන්ත්‍රී කණ්ඩායම මේ මස වැටුප කොවිඩ් අරමුදල සඳහා ලබා දීමට සිය කැමැත්ත පළ කර තිබෙනවා. ආණ්ඩුවට මේක තනියම කරගන්න අමාරු නිසා, රජයේ ආදායම් අඩු වෙන නිසා අපි ඇලහැර ප්‍රාදේශ සභාව විදියට අපේ මන්ත්‍රීවරු 18 දෙනෙක් ඉන්නවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ, ශ්‍රී ලංකා නිදහස් පක්ෂ, එක්සත් ජාතික පක්ෂ, ස්වාධීන මන්ත්‍රීවරයෙක් ඇතුළු අපි මන්ත්‍රීවරු 18 දෙනෙක් ඉන්නවා. අපි සියලු දෙනාම තීන්දුව කෙරුවා ඒකමතිකව මේ සියලුම මේ මාසේ වැටුප කොරෝනා අරමුදල වෙනුවෙන් පරිත්‍යාග කරන්නට රටේ අහිංසක ජනතාව වෙනුවෙන් ආණ්ඩුව ගෙනියන මේ උත්සාහයට සහයෝගයක් දෙමු විදියට චීන මහජන විමුක්ති හමුදාව ශ්‍රී ලංකා යුද්ධ හමුදාවේ ප්‍රයෝජනය සඳහා සයිනෝෆාම් කොවිඩ් මර්ධන එන්නත් මාත්‍රා ලක්ෂ 3ක් පරිත්‍යාග කර තිබෙනවා. එම එන්නත් ඔගිය ලබන සෙනසුරාදා දිවයිනට රැගෙනීමට නියමිත බවයි යුද්ධ හමුදාපති ජෙනරල් ශවින්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කළේ. කොවිඩ් රෝගීන්ගේ ප්‍රතිශක්තිය වර්ධනය සඳහා විටමින් ඩී, විටමින් සී ලබා ගැනීමේ වරදක් නොමැති බව ඖෂධ පිළිබඳව විශේෂඥ වෛද්‍ය මහාචාර්ය ප්‍රියදර්ශනී ගලප්පති මහත්මිය පවසනවා. එය අද සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ පැවති මාධ්‍ය හමුවට එක්වමින් පිළිකා රෝගීන්ටද කොවිඩ් මර්ධනය නැත ලබා ගැනීම ගැටලුවක් නොවන බවයි මෙම මාධ්‍ය හමුවට එක්වමින් විශේෂඥ වෛද්‍ය සචිනී රස්නායක මහත්මිය පවසන්නේ. පළමුවෙන්ම කොවිඩ් 19 වසංගත රෝගය සඳහා ඖෂධ මං හිතන්නේ භාවිතය පිළිබඳව නොයෙකුත් ප්‍රශ්න තියෙනවා අපගේ ජනතාවට. සෝ ඒ පිළිබඳව කතා කළහොත් මම හිතන්නේ දැනට කොවිඩ් 19 ඖෂධය මර්ධනය කිරීම සඳහා නැතිනම් විනාශ කිරීම සඳහා නොයෙකුත් පර්යේෂණ සිදු කරමින් යනවා. විතා විශාල ඖෂධ ගණනාවක් සම්බන්ධව නමුත් දැනට තියෙන දත්ත අනුව එකම ඖෂධයක්වත්
කොවිඩ්-19 ඖෂධය විනාශ කොවිඩ්-19 වෛරසය විනාශ කිරීමට හැකියාවක් ඇතයි කියලා හොයාගෙන නැහැ. කොවිඩ්-19 ප්‍රතිකාර මධ්‍යස්ථානවලදී ලබා දෙන ඖෂධ වර්ග තියෙනවා. ඒ අනුව විශේෂයෙන්ම රෝගීන්ගේ ප්‍රතිශක්තිය වර්ධනය කිරීම සඳහා උපකාරී වෙතයි අපි අනුමාන කරන ඖෂධ වන විටමින් වර්ග විශේෂයෙන්ම විටමින් D ඒ වගේම විටමින් C ඒ වගේම zinc යන මූලද්‍රව්‍ය මේවා වලින් ප්‍රතිශක්තිය වැඩි වෙතයි තියෙන දස්තාණු අපිට අනුමාන කරන්න පුළුවන් ඒ නිසා මේවා නිතර විටමින් වර්ග ඒවයින් සිරු ආබාධ වගේ දේවල් තියෙන අපි ඒ ගත යුතු මාත්‍රාවෙන් ගත්තොත් එන්නේ නැහැ ඉතින් ඒ නිසා අපි ඒවා ලබා ගැනීමට ලෙඩුද ලබා දෙනවා ඒවා ලබා ගැනීම වරදක් නැහැ ඔබ පිළිකාවෙන් සුව වූ අයෙකු නම් පිළිකාව සම්පූර්ණයෙන් සුව වී සායනික පසු විපරමෙහි පමණක් යෙදෙන රෝගියෙක් නම් ඔබ නිවසේම රැඳී සිටින්න සියලුම සායන වලට අප විද්‍යායතනය මගින් ලබා දී තිබෙනවා දුරකථන විශේෂ දුරකථන පහසුකම් දුරකථන මගින් ඔබට ඔබගේ සායනික උපදෙස් ලබා ගැනීමට එම පහසුකම් ලංකාව පුරා සියලුම පිළිකා ඒකකයන් වලට සපයා දී තිබෙනවා ඒ නිසා එම දුරකථන භාවිත කරමින් ඔබගේ රෝගය පිළිබඳ කරුණු විමසා දැන ගැනීමට පුළුවන් ඊට අමතරව ඔබට කොවිඩ් වෙන්නේ නැත ලබා ගැනීමට අවශ්‍ය නම් ප්‍රදේශයේ ඉන්නත් ලබා දෙන ඒකක මගින් ලබා ගැනීම කරන්නට පුළුවන් එසේත් නැත්නම් සෞඛ්‍ය අමාත්‍යාංශය මගින් අපිට සපයලා තියෙනවා සියලුම රට පුරා සියලුම පිළිකා ඒකක වලට විශේෂයෙන් පිළිකා රෝගීන් සඳහා කොවිඩ් එන්නත් ලබා දීමේ පහසුකම සපයා තිබෙනවා පිළිකාව සක්‍රීයව පවතින සක්‍රීය පිළිකා රෝග සඳහා ප්‍රතිකාර ගන්නා කොටස ඔබ තමයි ඉතාමත් වැඩි අවදානම් කාණ්ඩේ බවට පත් වෙන්නේ හේතුව තමයි විශේෂයෙන් විකිරණශීලී ප්‍රතිකාර ගන්නා ඔබ දිනපතා රෝහලට පැමිණිය යුතු වෙනවා ඔබ සක්‍රීය ප්‍රතිකාර ගන්න අයකුණ ඔබට කොවිඩ් එන්නත ලබා ගන්නට පුළුවන්ද මේක බොහොමයක් දෙනාට තියෙන ප්‍රශ්නයක් අනිවාර්යෙන් ලබා ගන්නට පුළුවන් ඒත් එන්නත්කරණය නිසි ආකාරයෙන් සිදු නොවු නිසා වයස අවුරුදු 60ට වැඩි පුද්ගලයන් මිය යාම 88 ඉක්මවා ගොස් ඇති බව රජයේ වෛද්‍ය නිලධාරීන් පවසනවා එන්නත්කරණය ඉතා සාර්ථකව සිදුවන බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා ප්‍රකාශ කරන්නේ මේ අතර සෞඛ්‍ය ඇතුළු සෙසු වෘත්තීය සමිති පවසන්නේ බලාපොරොත්තු වූ ලොක්ඩවුන් තත්ත්වය මෙය නොවන බවයි මේ වෙනකොට අපි හොඳටම දන්නවා එදිනෙදා සිදුවන කොවිඩ් මරණ වලින් 88%කට වඩා වැඩි ප්‍රමාණයක් මේ අවුරුදු 60ට වැඩි අයට තමයි මේ මරණයට පත් වෙන්නේ 90%කට වැඩි පිරිසක් එක්කෝ එන්නත් එකයි ගහලා තින්නේ නැත්නම් දෙකම ගහලා නැහැ එතකොට එන්නත් නොලැබීම කොවිඩ් මරණ වැඩි වීමට ප්‍රධාන හේතුවක් කියන එක පැහැදිලි අවුරුදු 60ට වැඩි අයට ප්‍රමුඛතාවය ලබා දීලා එන්නත්කරණය කරන්න ඕනි කියන එක. නමුත් ඒක සිද්ධ වුණේ නැහැ. එන්නත් ලබා දීමේ ක්‍රමවේදය තුළ විශාල අර්බුදයක් තියෙනවා. එතකොට මේ රටේ සිදුවන වැඩිම මරණ සංඛ්‍යාවට ප්‍රධාන වගකීමක් තියෙන්නේ ඒ අවුරුදු 60ට වැඩි අයට එන්නත් නොලැබීම කියන කාරණේ. සමස්ත ජනගහණයෙන් ගත්තොත් සමස්ත ජනගහණයෙන් 55.3%කට අපි එක එන්නතක් හෝ ලබා දීලා තියෙනවා. 26.5%කට එන්නත් දෙකම ලබා දීලා තියෙනවා. මේ වනවිට අප රටේ මරණ 7750ක් වාර්තා වෙලා තියෙනවා. එම මරණවලින් 85.3%ම එන්න දෙකම ලබා නොගත් මරණ ලෙසයි අපිට වාර්තා වෙන්නේ. දැන් ලොක්ඩවුන් එකට විරෝධය පළ කරන තමයි අපි අද මේ කළු පැහැෙන් සැරසිලා ඉන්නේ. කළු මාස්ක් දාගෙන ඉන්නේ. මොකද ලොක්ඩවුන් එක ඉල්ලුවේ අපි. හැබැයි මේ ලොක්ඩවුන් එක නෙමෙයි අපි ඉල්ලුවේ. අද 140ක් මහපාරේ. එහෙම ලොක්ඩවුන් එකකින් අපිට වැඩක් නැහැ. ආර්ථික ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ආණ්ඩුවට මේකයි ඒකයි බේරගන්න මොකක් හරි වැඩසටහනක් තියෙනවා. කොවිඩ් බෝ කරලා ආර්ථිකය බේරගෙන මිනිස්සු මැරෙන්න ඉඩ ඇරලා වැඩක් තියෙනවද කියන ප්‍රශ්නේ අපි හමුවේ තියෙනවා. ආණ්ඩුවෙන් ඉල්ලලා බල කරලා පෙරත්ත කරලා ගත්ත ලොක්ඩවුන් එකේ භාගයක් දැන් ඉවරයි. අපි ඉල්ලුවේ විද්‍යාත්මක ලොක්ඩවුන් එකක්, අපිට දුන්නේ සර්ප්‍රයිස් ලොක්ඩවුන් එකක්. ඒ වගේම අපිට දැන් පාර දිහා බලනකොට තේරෙන්නේ ලොක්ඩවුන් කරලා තියෙන්නේ මිනිස්සුන්ව එළියට දාලාද කියන එක තමයි. මොකද අපිට පේන්නේ නැහැ මිනිස්සු ගෙවල් ඇතුලේ දාලා ලොක්ඩවුන් කිරීමක්. මේ ආණ්ඩුව දවස ගන්න කරන්නේ මිනිස්සුන්ට දින දේවල් නැති කරන එක. අපි කිව්වේ දින 10කට රට වහන්න. නැත්තම් අපි සඳුදා සිට 23 වෙනි සඳුදා සිට ස්ටෑන් ලොක්ඩවුන් එකකට යනවා කියලා. ඒතර අපි කිව්වා ඒ සඳහා සූදානම් වෙන්න. ආර්ථිකය කලමනාකරණය කරන්න සූදානම් වෙන්න. ආණ්ඩුව මොකද කරලා තියෙන්නේ? ආණ්ඩුව නිකන් ඒක අරියාදුවට නිකන් කියපු මිනිස්සුන්ගෙන් පලි ගන්න වගේ ඔන්න වැහු අඹලා කරගනිලා වගේ තමයි යන්නේ. ඉතින් එහෙම කරන්න ආණ්ඩුවක් ඕනේ නැහැ.
නිරෝධය නැදිරි නීතිය ක්‍රියාත්මක වුවද අදත් ආර්ථික මධ්‍යස්ථාන රට පුරා විවෘතව පවතිනවා. අදින් පසු වසා දැමන ආර්ථික මධ්‍යස්ථාන යලි විවෘත වන්නේ 28 සහ 29 යන දෙදින තුලයි. මැනින් වෙළඳපොළ ඇතුළු ආර්ථික මධ්‍යස්ථාන බොහෝමයක එළවලු මිල ගණන් අඩු වී තිබෙනවා. ගැටලු වී තිබෙන්නේ එහි වාසිය ජනතාවට නොලැබීමයි. නිරෝධය නැදිරි නීතිය ක්‍රියාත්මක වුවද පෑලියකුඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණය දිනපතා විවෘත කර පවතිනවා. පෑලියකුඩ මධ්‍යම මත්ස්‍ය වෙළඳ සංකීර්ණයට මාළු විශාල වශයෙන් ලැබී තිබූ අතර එහි මිල ගණන්ද පහළ ගොස් තිබුණා. මාළු සෑහෙන ලාභයි කිසිම දෙයක් බෑ නේ බෑ වැක්සින් එක ගාන තියෙන්නේ කරුණාකර එලා මාළු ටික අරගෙන යන්න එන්න මාකට් එකට. මේ අතර මැනින් තොග වෙළඳ පොළෙහි අදත් එළවලු විශාල වශයෙන් ලැබී තිබූ අතර සතියට දින 4ක් පමණක් මැනින් වෙළඳ පොළ සංකීර්ණයේ විවෘතව තිබීම හේතුවෙන් හෙට සහ අනිත් දාන දෙදින තුල මැනින් වෙළඳ පොළ වසා තැබෙනවා. සාමාන්‍ය ගණන් යටතේ අදත් එළවලු අලෙවි වෙනවා හෙට දිනෙත් අනිද්දා දිනෙත් මැනින් වෙළඳපොළ ඇතුළු සියලුම ආර්ථික මධ්‍යස්ථාන වසා තබනවා සෙනසුරාදා සහ ඉරිදා දින දෙකේ තමයි මැනින් වෙළඳපොළ ඇතුළු සියලුම ආර්ථික මධ්‍යස්ථාන විරුද්ධ කරන ලබන්නේ මැනින් වෙළඳපොළ ඇතුළු ආර්ථික මධ්‍යස්ථානවල මිල ගණන් පහත වැටි තිබුණද එහි වාසිය ජනතාවට ලබා ගැනීමට නොහැකි වීම ඊටම කනගාටුවට කරුණක් දිවයිනේ සෙසු ආර්ථික මධ්‍යස්ථානවලින් මිලදී ගන්නා එළවලු මෙන්ම මැනින් වෙළඳපොළෙන් අඩු මිලට ගන්නා එළවලු ජංගම වෙළඳුන් විසින් ජනතාවට ලබා දෙන්නේ දැරිය නොහැකි මිලකටයි. ජනතාවද චෝදනා කර සිටින්නේ එළවලු මිල ගණන් ඉතා ඉහළ ගොස් ඇති බවයි. මැනින් පොදු වෙළඳපොළේ ඊයට සාපේක්ෂව අද මිල 20%ක 25%ක අඩුවීමක් තියෙනවා. නමුත් සමහර තොග වෙළඳෝ එළවලු ටික මිල අඩුවෙන් ගෙනියලා ඉතාමත්ම අධික මිලකට මේ පාරිභෝගිකයාට විකුණනවා. ජංගම රථ ලීස් 180 නම් මේ මිනිස්සු ගෙනියලා විකුණන රුපියල් 380ට. අපි සියලුම ව්‍යාපාරිකයන් සියලුම ජංගම වෙළඳුන්ගෙන් කාරුණිකව ඉල්ලා හිටනවා මේ මැනින් පොදු වෙළඳපොළේ තියෙන මිලට සාධාරණ මිලක් ලාභයක් ඔබලා එකතු කරලා පාරිභෝගික ජනතාවට මේක බෙදාරින්. මේ අතර තමුත්තේගම විශේෂ ආර්ථික මධ්‍යස්ථානයේද අද දිනේ වෙළඳාම් කටයුතු වෙනුවෙන් විරුද්ධව පැවති අතර පළතුරු මිල ඉතා පහළ මට්ටමක පැවතුණා. ඊයේ දිනට වැඩිය අද දින ගොවියන්ගේ ගොවි නිෂ්පාදනවල වැඩි මිලක් අද දිනේ අපිට දකින්න පුළුවන්. අද උඩ රට එළවලු අපි ආර්ථික මධ්‍යස්ථානය තුළ හිගයක් වශයෙන් දකින්න වෙලා තියෙනවා. ඉදිරියේදී මට දකින්න දෙන එකම දේ තමයි ගොවියාට නම් කිසිම සෙතක් වෙන්නේ නැහැ මේ යන රටාවත් එක්ක. බඩු තියෙනවා මිනිස්සු නෑ ගෙනියන්නේ. කිරි අඩුව කැකිරි අඩුව 13ට කැකිරි. කිරි 13යි මාත්තේ. 200යි. අද එළවලු පොඩ්ඩක් මිල ඉහළ ගිහිලා තියෙනවා. කරවිල මෑ කරල් පණ්ඩක් කනම් මිල බහැලා. ඊ ආර කියපු මිලත් එක්ක බලනකොට අද මිල එක දෙකක් වගේ මිල ගිහිලා තියෙනවා. තක්කාලි රුපියල් 60යි 70යි. මෑ කරල් 100යි 120යි. රටකොළු 70යි 80යි. පතෝල 120යි. අද ගෝවා 85 ඩිගී. කැරට් 140යි. බෝංචි 220යි. සාමාන්‍ය රුපියල් 50ක අඩුවක් තියෙනවා. වෙනදටලා. මාළු මිරිස් සාමාන්‍ය රුපියල් 120යි 30යි. කාවු මිරිස් රුපියල් 130යි 40යි. කොහොම තමයි යන්නේ ඊට වඩා එක දෙකක් සාමාන්‍ය මිල ඉස්සලා තියෙනවා. කරවිල 40යි වගේ තමයි ගියේ. සාමාන්‍ය මිල තියෙන්නේ. නමුත් ඔයාලා මෙතන රුපියල් 40 දෙන්නේ කරවිල එළියේ තියෙන්නේ 140 දෙන්නේ. අතරමැදිය තමයි ගොඩක් හොයන්නේ අපෙන් ඉතින්. ඒ ගොඩම අඩු වෙලන තමයි නමුත් ඒක ආර්ථික මධ්‍යස්ථානයේ බඩු අලවි උනේ. මොකද වෙළඳන ගඩොල් තිබුණා පෙවෙනි ගඩොල් තිබුණා 18යි 20යි තමයි. ඇඹුල් සීනි යනවා රුපියල් 30 විතර. කෝලි කුට්ටු යනවා 130 විතර. බැහැලා තියෙන මිල. රට පුරාම පිහිටි ආර්ථික මධ්‍යස්ථාන තුලද නිසි නිරෝධායන නීති සෞඛ්‍ය මාර්ග උපදේශ පිළි නොපදින බවට මේ දර්ශන වලින් අපට පැහැදිලි වෙනවා. මෙවන් තත්වයක් තවත් කොරෝනා රැල්ලකට අතවැණීමක්ද? අප මේ පිළිබඳව රජයේ වෛද්‍ය නිලධාරින්ගේ සංගමේ සහකාර ලේකම් වෛද්‍ය නවින්ද සොයිසා මහතාගෙන් විමසීමක් කළා. ආර්ථික මධ්‍යස්ථාන මේ වෙලාවේ රටේ අවශ්‍යතාවය සඳහා විවෘත කරන්න ඕන නම් ඒ සඳහා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා ඇතුළු ඒ විශේෂඥ කමිටුවකින් අපිට මාර්ගෝපදේශන දීලා තියෙනවා. ඒතර මේ මාර්ගෝපදේශන වලට අනුව තමයි ආර්ථික මධ්‍යස්ථාන ක්‍රියා කරන්න ඕනේ. එහෙම නොවුනොත් එය ඊනක රැල්ලක ආරම්භය හෝ මේ රැල්ල පවත්වා ගැනීම සඳහා කටයුතු කරාමක් වෙන්න පුළුවන්. රට වැහිම විතරක් නෙමෙයි එකම විසඳුම මේකට. අදාළ සංචරණයන් සීමා කරනවා වගේම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද හරහා රට විවෘත වෙන්න ඕනේ. එහෙම නැතුව රට වහනවා පරණ විදිහටම අරිනවනම් ඒ තුල කොරෝනා වසඟතෙන් ගැලවෙන්න හැකියාවක් නැහැ. මේ අතර ඇඳිරි නීතිය පනවා ඇති කාල සීමාව තුලදී ආදායම් මාර්ග අහිමි අය සඳහා රජය විසින් ලබා දෙන රුපියල් 2000 දීමනාව අද දිනේද ලබා දීමට කටයුතු කර තිබුණේ මේ ආකාරයෙන්.
ත්‍රස්තවාදී ක්‍රියා සම්බන්ධයෙන් සිරදඬුවම් විදින සහ රැඳවුම් නියෝග මත අත්අඩංගුවේ පසුවන පුද්ගලයන් පිළිබඳ කටයුතු කිරීමට අවශ්‍ය නිර්දේශ ලබා දීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් උපදේශක මණ්ඩලයක් පත් කර තිබෙනවා. මෙම උපදේශක මණ්ඩලය සමාජිකයන් තිදෙනෙකුගෙන් සමන්විතයි. 1979 අංක 48 දරන ත්‍රස්තවාදී වැළැක්වීමේ පනතේ 13 වන වගන්තිය අනුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් උපදේශක මණ්ඩලයක් පත් කර ඇති බව ජනාධිපති නීති අධ්‍යක්ෂ ජෙනරාල් ශ්‍රේෂ්ඨාධිකරණ නීතිඥ හරිගුප්ත රෝහණදීර මහතා පවසනවා. හිටපු අගවිනිසුරු අශෝකද සිල්වා මහතාගේ සභාපතිත්වයෙන් යුත් මෙම උපදේශක මණ්ඩලයේ සෙසු සමාජිකයන් ලෙස විශ්‍රාමලත් මහාධිකරණ මිනිසුරු AAR හේයන්තුලුව සහ විශ්‍රාමලත් සොලිස්ටර් ජෙනරාල් සුහද ගම්ලත් යන මහතුරුන් ත්‍රස්තවාදී ක්‍රියා සම්බන්ධයෙන් සිරදඬුවම් විදින සහ රැඳවුම් නියෝග මත අත්අඩංගුවේ පසුවන පුද්ගලයන් පිළිබඳ සුවබැලීම නිදහස් කිරීම ඇප ලබා දීම ඇතුළු ඉදිරි තීරණ සම්බන්ධයෙන් ජනාධිපතිවරයාට නිර්දේශ සහ උපදෙස් ලබා දීම මෙම මණ්ඩලයෙන් අපේක්ෂා කරනවා. දීර්ඝකාලික සිට උපදේශක මණ්ඩලයක් පත් කර නොතිබීම හේතුවෙන් මෙතෙක් සිරගතව සිටින පිරිසට තමන්ගේ අයිතිවාසිකම් සම්බන්ධයෙන් කරුණු ඉදිරිපත් කිරීමට අවස්ථාවක් ලැබී තිබුණේ නැහැ. මෙම උපදේශක මණ්ඩලය පත් කිරීමත් සමගම එම සිරකරුවන්ට ඔවුන්ට ඇති ගැටළු ඉදිරිපත් කිරීමට අවස්ථාවක් හිමිවන බවයි ජනාධිපති නීති අධ්‍යක්ෂ ජෙනරාල් නීතිඥ හරිගුප්ත රෝහණදීර මහතා පවසන්නේ. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් සිදු කළ සහ සිදු කෙරුමෙන් පවතින විමර්ශන පිළිබඳව පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා අද විශේෂ ප්‍රකාශයක් සිදු කළා. විනාඩි 20ක කාලයක් සහිත මාධ්‍ය වෙත නිකුත් කළ එම ප්‍රකාශයේ උපුටාගත් කොටස් කිහිපයක් අප සූදානම් දැන් ඉදිරිපත් කිරීමට. මෙම අපරාධ විමර්ශන ඉතා රහසිගතව සිදු කරන්නක් බැවින් ඒ සම්බන්ධව තොරතුරු මහජනතාව වෙත එනයින්ම හෙළි කිරීම අධිකරණ කටයුතු වලට බාධාක් විය හැකි බැවින් විමර්ශනයන්ට අදාළව සම්පූර්ණ තොරතුරු මහජනතාව වෙත අනාවරණය කිරීමට හැකියාවක් නොමැති බව විශේෂයෙන් සඳහන් කළ යුතු වෙනවා. 2019 වර්ෂයේ පාස්කු විරුද්ධ ප්‍රහාරයේදී සහරන් ඇතුළු කණ්ඩායමක් විසින් සිදු කරන ලද බෝම්බ ප්‍රහාර මාලාව කෙටි කාලයක් තුළ සැලසුම් කරත් හුදු තනි අපරාධයක් නොවන බවත් ඒ සිදුවීමට පෙර සිදුවුම් කිහිපයක් සැලකිලිමට ගැනීමේදී ඒ දීර්ඝ කාලයක සිට සැලසුම් සහගතව සිදු කළ ත්‍රස්තවාදී ක්‍රියාවක් පෙනියයි. එහිදී හෙළි වූ විශේෂ කරුණක් වූයේ මෙම ත්‍රස්තවාදී ජාලය විසින් ඔවුන්ගේ අනාගත ක්‍රියාකාරකම් සිදු කිරීම සඳහා ළමුන් ඇතුළු දෙවන පෙළ කණ්ඩායමක් මානසික ලෙස පුහුණු කිරීමට සැලසුම් කර ඔවුන්ට අන්තවාදී මතවාදී ගැන්වීමට පවා කටයුතු කර තිබූ බවත් ස්වයං ඝාතනයට ලක් වූ මෙම සහරන් ඇතුළු පිරිස මෙම ත්‍රස්තවාදී ජාලයේ එක් කුඩා කණ්ඩායමක් පමණක් බවයි. ඒ අනුව මෙම පාස්කු ප්‍රහාරය සම්බන්ධ ඍජුව මෙන්ව වක්‍රව දායක වූ විශාල පිරිසක් අත්අඩංගුවට ගැනීමට හැකිව අතරම මේට සම්බන්ධ විදේශගතව සිටින තැනැත්තන් අත්අඩංගුවට ගැනීම සඳහාද ක්‍රියාමාර්ග ගනිමින් පවතිනවා. එසේම අනාගතයේදී ඉහත ආකාරය ත්‍රස්ත ආදී ප්‍රහාර සිදුවීමට තිබූ දැඩි අවධානම් තත්ත්වය පහ කිරීමට හැකියාව ලැබුණු නමුත් ස්ථිර වශයෙන් එවැනි ප්‍රහාරයක් ඇති නොවීම සඳහා කටයුතු කිරීමට අඛණ්ඩව බුද්ධි සහ අපරාධ විමර්ශන කටයුතු සිදු කළ යුතුව තිබෙනවා. පොලිස්පති වශයෙන් මා කියා සිටින්නේ මෙම ම්ලේච්ඡ ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව තුළ පවත්න අපරාධ නීති පද්ධතිය අනුව එම වරද හෝ වැරදි සිදු කළ සහාය දුන් අනුබල දුන් කුමන්ත්‍රණය කළ පහසුකම් සැපව සියලු පුද්ගලයන්ගේ තරාතිරම නොබලා ඔවුන් සියලු දෙනාට එරෙහිව නීතිය පසඳලීම සඳහා ශක්තිමත් නීති කෘත්‍යයක් පවත්වන යාමට අවශ්‍ය අංග සම්පූර්ණ විමර්ශනයක් අවම කාලයක් තුළ ශ්‍රී ලංකා පොලිසිය විසින් ඉටු කළ යුතු අතර ඒ අපගේ කාර්යයක් සහ වගකීමක් වෙනවා. තවද මෙම විමර්ශන සඳහා මා වෙත හෝ මාගේ විමර්ශන කිසිදු බාහිර බලපෑමක් සිදු නොමැති බවත් එවැනි බලපෑමක් සිදු කිරීම සඳහා මා විසින් ඉඩ නොදෙන බවත් කිසිදු බලපෑමකට මා හෝ විමර්ශන කණ්ඩායම යටත් නොවන බවත් විශ්වාසයෙන් යුතුව ප්‍රකාශ කිරීමට කැමතියි. එබැවින් මෙම විමර්ශන කටයුතු වල අවසානයේදී පාස්කු ප්‍රහාරය හා ඒට සම්බන්ධ සිද්ධි මාලාවට ඍජුව හෝ වක්‍රව සම්බන්ධ වූ එසේම ඒ සඳහා ආධාර අනුබල දුන් සහාය දුන් හා පෙළවීම සිදු කළ සෑම දිනාටම එරෙහිව ගරු අධිකරණ හර නීතිය පසඳ ලමින් සාධාරණත්වය අවම කාලයක් තුළ ඉටු කිරීමට අවශ්‍ය සියලු විමර්ශන සහ ඒට අදාළ අනුකුත් කර්තව්‍යයන් ශ්‍රී ලංකා පොලිසිය විසින් සිදු කරන බවට ප්‍රකාශ කර තිබේ. පාස්කු ප්‍රහාරය විමර්ශන කොමිසම් සභාව විසින් නම් කොට නිර්දේශ ඉදිරිපත් කර ඇති උසස් පොලිස් නිලධාරීන් කිහිප දෙනෙකු මාධ්‍ය වෙත සිදු කළ ප්‍රකාශයකට එරෙහිව සර්වාගමික පූජ්‍ය සහ පූජක පක්ෂය මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් අද සිය විරෝධය පළ කළා.
පසුගිය දිනක උසස් පොලිස් නිලධාරීන් කිහිප දෙනෙකු මහනුවරදී මල්වතු අස්කිරි මහනාහිමි වරුන් බැහැදක පසුව මාධ්‍ය වෙත සිදු කළ ප්‍රකාශයක් පදනම් කර ගනිමින් සර්වාගමික පූජ්‍ය පූජක වරුන් අද මාධ්‍ය නිවේදනයක් මගින් එම ප්‍රකාශයට සිවිරෝධය පළ කළා. එම නිවේදනයෙන් උපුටා ගැනීම පාස්කු ප්‍රහාරය විමර්ශන කොමිෂන් සභාව විසින් නම් කොට නිර්දේශ ඉදිරිපත් කර ඇති. ඇතැම් උසස් පොලිස් නිලධාරීන් පිරිසක් මෑතකදී මාධ්‍ය හමුවේ කළ ප්‍රකාශයක් හැඟී ගියේ ඔවුන් සිංහල බෞද්ධීන් වීම නිසා ඔවුන්ව පාස්කු ප්‍රහාරය වැරදි කරන කිරීමට සැරසෙන බවයි. පාස්කු ඉරිදා ප්‍රහාරයේ විමර්ශන සහ නීතිමය කටයුතු ජාතිවාදී සහ ආගම්වාදී තලයකට තල්ලු කිරීමේ පහත් අරමුණක් එම ප්‍රකාශයේ ගැබ්ව ඇති බව පෙනෙන්නට ඇත. එහෙයින් එම ප්‍රකාශය අපිතරේ හෙලා දකිමු. එවැනි අන්තවාදී ප්‍රකාශ හමුවේ නොසැලී පාස්කු ඉරිදා ප්‍රහාරයේ විමර්ශන සහ නීතිමය කටයුතු දේශපාලන බලපෑම් වලින් තොරව සාධාරණව සහ විනිවිද භාවයෙන් යුතුව සිදු කරන ලෙස බලධාරීන්ගෙන් අපි අවධාරණයෙන් ඉල්ලා සිටිමු. ඔපුටා ගැනීම අවසන්. මේ අතර පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් වූ මාධ්‍ය හමුවකදී අදහස් පළ කළ තරුණයෙකු ප්‍රකාශයක් ලබා ගැනීම සඳහා අද කොළඹ අපරාධ කොට්ටාසයේ වෙත කැඳවා තිබුණා. එම අවස්ථාවට කතෝලික පූජකවරුන් පිරිසක්ද සහභාගී වුණා. ඔහු නිරන්තරයෙන්ම නැගුවේ මේ විමර්ශන කටයුතු තුළින් කරුණාකර යුක්තිය ඉෂ්ට වෙන තැනට රැගෙන යන්න. මොකද අපි හිතනවා ඒ කරුණු ඔස්සේ ඒ විමර්ශන කටයුතු සිදු වෙනවා නම් අපිට සත්‍ය සහ යුක්තිය හොයාගෙන යන ගමන මීට වඩා ඉක්මන් වෙයි කියලා. ඉතින් අපි මේ අවස්ථාවේදී ඒ තරුණයා සමග සිටිනවා. මේ සම්බන්ධයෙන් එම තරුණයා සිදු කරලා තිබෙන සමීක්ෂණයක් අනුව මත දෙකක් පිළිබඳව ඔහු ප්‍රවෘත්ති සාකච්ඡාවක් පවත්වලා දැක්වුවා. එහි පැහැදිලිව ඔහු ඉල්ලා සිටියේ බලධාරීන්ගෙන් ජනතාව අතර මෙවැනි මත දෙකක් තිබෙනවා. ඒ නිසා ඒ සම්බන්ධයෙන් පරීක්ෂණයක් පවත්වලා සත්‍ය එළිදරව් කරන්න කියලා. අපේ නීතිය අනුව කිසිසේත්ම එය වරදක් නෙමෙයි. ආණ්ඩුව ජනතාවගේ නිරෝධායන සහන මල්ලත් පැහැරගෙන ජනතාවට කැපකිරීම කරන්න කිව්වට ආණ්ඩුවේ අය එහෙම කරන්නේ නැහැ. මේ වගේ වෙලාවක ජනතාවට කැපකිරීම කරන්න කීම ආණ්ඩුවේ අමානුෂික ක්‍රියාවක්. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් මෙම චෝදනාවන් රජයට එල්ල කළා. මූලික කරුණු හතක් දක්වමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සිය නිවේදනයෙන් පවසන්නේ ආණ්ඩුව නිරෝධායන සහන මල්ල පැහැරගෙන ඇති බවටයි. නිරෝධායන වන පවුල් සඳහා ලබා දෙමින් තිබූ රුපියල් දසදහසක් වටිනාකමකින් යුත් සහන මල්ල සීමා කොට තෝරාගත් පිරිසකට පමණක් එය ලබා දීමට ආණ්ඩුව තීරණය කර ඇති බවටද සජිත් ප්‍රේමදාස මහතා චෝදනා කරනවා. ජනතාවගේ ගෙල සිරකර හෝ සිය අරමුණු ඉටු කර ගැනීමට දෙවරක් නොසිතන ආණ්ඩුව කොරෝනා ව්‍යසනයෙන් අන්ත අසරණව සිටින ජනතාවගෙන්ද පලි ගැනීම ආරම්භ කර ඇති බව පෙන්වා දෙනවා. සාදෙමු බොහෝ රටවල් සිය ජනතාවගේ ජීවිත නඩත්තු කිරීමට සහන පැකේජ හඳුන්වා දී ඇති. නමුත් ලංකාවේ සිදුවෙමින් ඇත්තේ ජනතාවට දෙන්නා වූ අවම සහන මල්ල පවා අත්හිටුවීම බවත් සිය නිවේදනයෙන් ඔහු පවසනවා. ජනතාවට කැපකිරීම කරන්නයි කියමින් මේවන විට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය මිල ගණන් ඉතිහාසයේ පෙර නොවිරු තරම් ඉහළ දැමීමට ආණ්ඩුව කටයුතු කර ඇති බවටත් සජිත් ප්‍රේමදාස මහතා චෝදනා කරනවා. ආහාර වියදම් දරා ගැනීමේ ශක්තිය අතින් ලංකාව ලොව දුප්පත් රටවල් පහ අතරට වත්මන් ආණ්ඩුව ඇද දමා ඇති බවත් ඔහු පෙන්වා දෙනවා. තුන් වේල තබා එක වේලක් හෝ කෑමට යමක් නැතිව සුසුම් හෙළන ලක්ෂ ගණනක් පුරවැසියන් ජීවත් වන රටක ජනතාවට කැපකිරීම කරන ලෙසට ඉල්ලීම තරම් සාහසික ඉල්ලීමක් නැති බවත් කොරෝනා ව්‍යසනයේ මැද ජීවිත සහ මරණ සමග කරන මිනිසුන්ගේ සහන මල්ලත් සීමා කරනවා නම් ඒ ආණ්ඩුවේ අමානුෂිකත්වයේ තර්ම වටහා ගත හැකි බවත් සජිත් ප්‍රේමදාස මහතා නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් සඳහන්. රට ලොක්ඩවුන් කරාට මරණ අඩු වෙන්නේ නැහැ, ආසාදිතීන් අඩු වෙන්නේ නැහැ කියන කතාවට ආණ්ඩුව තිරපිටපත් ලියමින් සිටින බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා පවසනවා. මහජනතාවට සහන ලබා දීම හමුවේ රාජ්‍ය ආදායම වේගයෙන් පහළ ගොස් ඇති බවයි අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසන්නේ. පක්ෂ පාට ભેද නොසලකා සාද වෙනුවෙන් වැය කරන මුදල් ජීවිත යදින මිනිසුන් වෙනුවෙන් ලබා දෙන ලෙස මිරසවැටිය රජමහ විහාරාධිපති පූජ්‍ය ඊතලවැටුණු වැවේ ඥානතිලක හිමියන් පවසනවා. කොයි වෙලාවේ කොයි මොහොතේ කාට මේ රෝගේ හැදෙයිද කියලා කියන්නට බෑ. මේ වෙලාවේ සාදවලට යොමු කරන මුදල් පුළුවන් නම් කොවිඩ් අර මුදලට රෝහල්වලට උදව් කරන්න උපකාර කරන්න මිනිහගේ ජීවිතේ ප්‍රාණ වායුව රැක ගන්නට පරිත්‍යාග කරන්න මේ ධනය පරිත්‍යාග කිරීම තුලින් ඔබට එලව මෙලව දෙලව ආලෝකය ලබන්නට පුළුවන්. සියලු දෙනාටම එකතු වෙලා මේ ජනතාවට ආධාර කරන්න පුළුවන්. රට තිබුණොත් ජනතාව ජීවත් වුණොත් තමයි ව්‍යාපාර කරන්න පුළුවන් වෙන්නේ. කවුරු කවුරුත් මේ කටයුත්තට දායකත්වය ලබා දීම තමයි තමන්ගේ වගකීම යුතුයකම වෙන්නේ. මේ
වෙලාව යුතුයකම් පැහැර හරින්න පයි කියනවා පුළුවන්කම තියන අය. පක්ෂ පාට කුලමල ભેදයක් නැතුව එකතු වෙන්න ඕනයි. කොයිත් අරමුදලට ආධාරයක් ලබා දෙන්න කියලා මම සියලුම ව්‍යාපාරිකයෙකුට ඉල්ලීමක් කරනවා බට පුළුවන් ආකාරය උදව් කරන්න කියලා. රවේ ශ්‍රම බලකාය කොරෝනා වසංගතයට විල්ලට දීලා ආර්ථිකය ගොඩ ගන්න බෑ. රුපියල් 10000ක බඩු මල්ලක් දී ගන්න බෑ නං ආණ්ඩුවට මං හිතන්නේ. ඒකෙම ආණ්ඩුවේ අසාර්ථකභාවය අසමත්භාවය පෙන්නුම් කරනවා. රුපියල් 2000 කියන්නේ මං හිතන්නේ අර කලින් දුන්නු 5000ට ගත්තු බඩු වලින් පහෙන් එකක් 2000ට ගන්න බෑ. බන්දුල ගුණවන්ත මහත්තයා කියන බඩු සතුසේ නැන්නේ. මං දන්නේ නැහැ එතුමාගේ ගෙදර තියනවද කියලා. දැන් රාජ්‍ය ආදායමත් වේගෙන් පහළ ගිහිල්ලා තියෙනවා. ජනතාවට සහන ලබා දෙන්න ගන්න උත්සාහයමත් අපිට මේ යථාර්ථයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉදිරියේදීත් තව තව මේ වගේ දේවල් වීමේ හැකියාවකුත් තියෙනවා. අපේ රටේ ප්‍රබල ඉල්ලීම කවුරුත් කිව්වේ නැහැ මං ඉදන්නේ රට වහන්න එපා කියලා. රට වහන්න කියලා දේශපාලඥයන්ට වැඩි කිව්ව මිනිස්සු මේ තරින්. දැන් වැහුවට පස්සේ ඇති වෙන ප්‍රශ්න පිළිබඳව ඉතින් ආයෙම රජේ ප්‍රශ්න කරලා බලක් වේද කියලා මට හිතන්න බැහැ. මොකද රාණ්ඩුව දිගටම වැහුවේ නැත්තේත් ඔය කාරණේ නිසා. ලොක්ඩවුන් කරාට මරණ අඩු වෙන්නේත් නැහැ. ආසාදිතයන් අඩු වෙන්නේත් නැහැ කියන කතාවට දැන් ආණ්ඩුව තිර පිටපත ලියමින් ඉන්නේ. අද ආණ්ඩුව අහන්න පටන් ගන්න තියෙනවා ලෝකේ රටවල් ලොක්ඩවුන් කළා කවුද කොවිඩ් වසංගතය පාලනය කරේ කියලා. බල්ලා නාවන්න ඇදගෙන යන්න වගේ රට ලොක්ඩවුන් කරාට පස්සේ ආණ්ඩුව මේ ලොක්ඩවුන් එකේ ප්‍රතිඵලයක් ගන්නෙ නැහැ. අපේ රටේ ආසාදිතයන් ප්‍රමාණය අඩු කරගන්න නම් තිබෙන විසඳුම තමයි නිවැරදි ආකාරයකට රට වහා දමන එක. නිකන් නමඩ ලොක්ඩවුන් එකක් කරලා රටේ ආසාදිතයන් ප්‍රමාණය පාලනය කරන්න බැහැ. මරණ ප්‍රමාණය පාලනය කරන්න බැහැ. ආණ්ඩුව රෝමනා වෙලා තිබෙන්නේ 60ට වැඩි අය හෝ විවිධ රෝගාබාධ වල තියෙන අය මරණයට ගොදුරු කරලා රට ඉස්සරහට අරගෙන යන නම් එහෙනම් මේකට ප්‍රමේ මේ අනුගමනය කරන එක තමයි. රෙදි කඩ, තේ කඩ, හෝටල් එහෙම නැත්නම් වෙනත් ඒ වගේ කටයුතු සිද්ධ වෙන්නේ නැහැ. අත්‍යවශ්‍යම කටයුතු ඉදිකිරීම් ශේෂ්ත්‍රේ, ඇඟලුම් ශේෂ්ත්‍රේ, ඒ වගේම රටේ ආර්ථිකයේ ගමන් මාර්ගයේ තීන්දු කරන පහසුකම් සපේන ආයතන වලට අවස්ථාව ලබා දීලා තියෙනවා. සමාජගත වෙලා නැහැ කිව්වට අද හැම ගෙදරකටම ඇවිල්ලා ගෙදර ඉන්න පුද්ගලයෝ ඔක්කොම වෙලාගෙන මේ රෝගේ තියෙන්නේ. මේ එන්නත් කරණීය දෙවන්ත වේගයකින් කරන්න ඕන. ඒ වගේම තමයි මේ කරන එක සම්බන්ධයෙන් දෙවන්ත සැකයක් තියෙනවා. මෙච්චර ප්‍රමාණයක් ගෙනවද? මෙච්චර ගැහුවද? කිසිදු සංඛ්‍යා දත්තයක් සෞඛ්‍ය අමාත්‍යාංශය සතුව නැහැ. අද මිනි කඳු ගොඩ ගන්න තත්ත්වයට රට පරිවර්තනය කරලා තියෙනවා. මේ මරණ, ඝාතන, බලකීම, උද්දච්ච, මොලේ උඩ වාඩි වෙච්ච මේ පාලකයෝ බාර ගන්න ඕන. දේශපාලන බලපෑමකට හෝ යටත් නොවී ඉදිරියේදී සහල් මාෆියාව සුණු විසුණු කරන බව වෙළඳ මාත්‍ය බඳුළු ගුණවර්ධන මහතා පවසනවා. සංගවාගෙන සිටි වී කිලෝ 140ක් පමණ සොයා ගැනීමට අද සමත් වූ බව අමාත්‍යවරයා ප්‍රකාශ කළා. ඉදිරියටත් මෙම මෙහෙයුම් ක්‍රියාත්මක කරන බවයි අමාත්‍යවරයා මාධ්‍ය හමුවේ පැවසුවේ. ලෝකයේ වැසීමේ ආසන්නතම ප්‍රතිඵලය තමයි නූල කඩුන්න සැරුංගලයක් වගේ භාණ්ඩවන මිලි ඉහළයාම. එවන් තත්ත්වයක් තුළ වගකිව යුතු රජයකට පුළුවන්කමක් නැහැ ජනතාවගේ ප්‍රධාන ආහාරය වන සහල්වල මිල ඉහළ යාමට ඉඩ දෙන්න. නිලධාරී විශාල පිරිසක් පාරිභෝගික අධිකාරියේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ අම්පාර දිස්ත්‍රික්කයේ කියන දිස්ත්‍රික්ක දෙකෙහි අතරමැදියන් විසින් විශාල තොග රැස් කරලා තියෙන තොග ඒ ගබඩා වටලලා ඒවා සීල් කිරීමේ කටයුත්ත මේ වන විට සිදු කරමින් පවතිනවා. අද උදේ පාන්දර සිට දවල් වන විට හල් කිලෝ 140කට වඩා වැඩි ප්‍රමාණයක් වී කිලෝ 140කට වඩා වැඩි ප්‍රමාණයක් ගබඩා කරලා තියෙන ගබඩා හයක් මුද්‍රා තබලා තියෙනවා. මෝල් හිමියන් නොවන ගොවීන් නොවන සාහල් මිල ඉහළ නැංවීම සඳහාම මැදිහත් වෙන අතරමැදි විශේෂයකට ලෙසින් වෙළඳ පොලේ හැසිරෙන්ට ඉඩ දෙන්න බෑ. රටේ නීතියට පටහැනිව මෙවැනි තොග රැස් කළා ජනතාවගේ මූලික ආහාරයට මෙලෙසින් කරනවා නම් ඒ තොග රාජසන්තක කරන්නටත් අපි බලාපොරොත්තු වෙනවා. ඉදිරියේදී දේශපාලන හෝ වෙනත් බලපෑම් ආවත් ඒ කිසිම බලපෑමකට අවනත වෙන්නේ නැතුව අපි නියම කරලා තියෙනවා නීත්‍යානුකූල නොවන ආකාරයේ අතරමැදියන් විසින් රැස් කරලා තියෙන සියලුම තොග මුද්‍රා තබලේ ගබඩා ඒ සඳහා අධිකරණමේ ක්‍රියාමාර්ග අරන් අපි පනත සංශෝධනයෙන් පසු මේ තොග රාජසන්තක කරන්නත් එහෙම නැත්නම් ඒ අයට පුළුවන් සාතික මිල යටතේ මේ තමන් රැස් කරපු තොග ටික රටේ ජනතාවට බෙදා දීම සඳහා වියලේ මණ්ඩේට අලෙවි කරන්න. ඒ අලෙවි කළොත් අපි ඒ වී තොග මිලදී ගන්න සූදානමින් සිටිනවා. මිනිස්සු ලෙඩ වෙනවා, වකුගඩු ලෙඩ හැදෙනවා කියලා තමයි රසායනික ද්‍රව්‍ය තහනම දැම්මේ. දැන් එතකොට මේ පිටරටින් පකිස්තානයෙන් එන හාල්වල මොනවද තියෙන රසායනික ද්‍රව්‍ය? මේවා කාබනිකද? මේවා ප්‍රශ්න කළා තියෙනවා. ඉතනින්ද වෙනකොට එළවලු ගොවීන් එළවලු වගා කරන්නේ නැති වෙනකොට, එළවලු වගා කරගන්න බැරි වෙනකොට රටේ අඩු වෙන එළවලු ප්‍රමාණයට මොකද කරන්නේ? ඒකටත් පිටරටින් ගේනවද? එතකොට පිටරටින් ගේනකොට ගේන්නේ ඕගනික් ඒවද? දැන් මේ ඩොලර ටික නැතුව තෙල් ටිකත් ණයට ගන්න කතා කරන ආණ්ඩුව ලුවන් වේවි අනාගතයේදී අපේ මිනිස්සුන්ට කන්න දෙන්න හාල් ටික එළවලු ටික සියල්ල පිටරටින් ගේන තත්ත්වයට ඩොලර
ශක්තිවේද අපේ රටට පාවිච්චි කරන්න. දැන් ආණ්ඩුව කිව්වා මොනම හේතුවක් නිසාවත් මේ රසායනික පොහොර තහනම අපි ඉවත් කරන්නේ නැහැ කියලා. අපිට දැන් දැනගන්න හම්බෙලා තියෙනවා රසායනික පලිබෝද 114ක් තියෙනවා. ඒ 14න් 35ක් ගෙන්නන්න සතියේ මුල කැබිනට් එකේ අනුමැතිය සඳහා ඉදිරිපත් කරලා තියෙනවා. අනුමැතිය ලැබුණද නැද්ද කියලා අපි ප්‍රශ්න කරනවා. රුපියල් බිලියන 10කම පලිබෝද ආනයනය කරන්න සූදානම් වෙන්නේ එක සමාගම. මේ අනිත් ගැසට් රිවර්ස් වුණා වගේ මේ ගැසට් එකත් සද්ද නැතුව රිවර්ස් කරලා සද්ද නැතුව කරන්න යන්නේ. ගොවි ජනතාවත් ලෝකෙත් රවට්ටලා අන්දන්නද හදන්නේ කියන එක අපි අහනවා. ගොවි නමාරුවේ දාලා ගජමිතුරන්ට සලකන දරාණාවක් බවට පත් කරගන්නද මේ එක සමාගමකට ලබා දෙන්න උත්සාහ කරන්නේ කියන එක අපි මේ වෙලාවේ ප්‍රශ්න කරනවා. දිවයිනේ දකුණු ප්‍රදේශයේ මොනරාගල තනමල්විල ප්‍රදේශ ආශ්‍රිතව සුළු භූකම්පන තත්ත්වයක් සිදු වී තිබෙනවා. මෙම භූකම්පණයෙන් ජීවිත හෝ දේපළ හානි සිදුවීමක් සිදුව නොමැති බවයි භූවිද්‍යා හා පතල් කාර්යංශය පවසන්නේ. භූකම්පනය පිළිබඳ බිය විය යුතු නැති බව පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ භූවිද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය අතුල සේනාරත්න මහතා ප්‍රකාශ කරනවා. රාත්‍රී 9:20ට පමණ ඇති වූ මෙම භූකම්පන තත්ත්වය මොනරාගල වැල්ලවාය සහ තනමල්විල ආශ්‍රිත ප්‍රදේශවල ජනතාවට දැනී තිබෙනවා. භූවිද්‍යා හා පතල් කාර්යංශය පවසන්නේ රිච්ට මාපකයේ ඒකක 2.5ක් ලෙස මෙම භූකම්පනය සටහන් වන අතර එමගින් ශ්‍රී ලංකාවට බලපෑමක් ඇති නොවූ බවයි. මේ සම්බන්ධයෙන් පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ භූවිද්‍යාංශයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය අතුල සේනාරත්න මහතා මෙලෙස අදහස් පළ කළා. නිකෝබා අන්දමන් දූපත් සහිත ලංකාව අයිති වෙන ඉන්දියානු ඕස්ට්‍රේලියානු තලයේ නැගිනහිර මායිමේ ඒ වෙලාවට සිද්ධ වෙලා තියෙන කම්පන කීපයක් එතනින් එකක් තමයි මං හිතන්නේ අපේ රටේ මේ දැනෙලා තියෙන්නේ. ඒ නිසා ජනතාව බිය විය යුතු නැහැ. හැබැයි වැදගත් කාරණය වෙන්නේ මෙවැනි කම්පන ගැන අවධානයෙන් ඉන්න, ඒ කම්පන සිද්ධ වෙන වෙලාවල් සටහන් කරගන්න, කොච්චර වෙලාවක් ඒ කම්පන සිද්ධ වුණාද, මොනවද තමන්ට දැනුනේ කියන දේවල් සහ තමන් හිටියේ ස්ථානයේ කුමක්ද කියන එක සටහන් කරලා ඒ බලධාරීන් දැනුවත් කරන එක ඉතාම වැදගත් අනාගතයේදී කම්පන ගැන අධ්‍යයනය කරන අයට. ඒ නිසා මේ පිළිබඳව බිය විය යුතු නැහැ. මේ අතර ශ්‍රී ලංකාවට උතුරු දෙසින් වන්නට පිහිටා තිබෙන බෙංගාල බොක්ක ආශ්‍රිත මුහුදු ප්‍රදේශයේ රිච්ට මාපක 5.1ක භූකම්පනයක් ඊයේ දින ඇති වුණා. එයින් ශ්‍රී ලංකාවට බලපෑමක් නොවූ අතර ඉන්දියාවේ ප්‍රදේශ කිහිපයකට එම භූකම්පනය දැනී තිබුණා. මේ අතර පසුගිය සතියේ කොළඹ ප්‍රදේශයට දැනුණු භූකම්පනයක් සම්බන්ධයෙන් අප ඔබට අපගේ ප්‍රවෘත්ති විකාශයෙන් තොරතුරු වාර්තා කළා. ශ්‍රී ලංකාව ආශ්‍රිතව යම් ආකාරයේ භූකම්පන වැඩිවීමක් මේ අනුව අපට නිරීක්ෂණය වනවා. මේ අතර කොළඹ විශ්වවිද්‍යාලයේ ආචාර්ය W.N. විල්සන් මහතා එදා 17 වසරකට පෙර භූකම්පන සහ භූතැටි පිළිබඳව කළ අනාවරණයක් ඇතුළත් විශේෂ ප්‍රකාශය පසුගිය 17 වනදා සියත ප්‍රවෘත්ති විකාශය හරහා අප ඔබට ඉදිරිපත් කළා. මේ තැටි ලං වෙනකොට එතන ඇති වෙන පීඩනය වැඩිවීමෙන් ඒ තැටි ආසන්න ඉහළ සහ පහළ ද්‍රව්‍යයන් ඉතාමත් තදින් උණුසුම් වෙනවා. ඉන්දියානු තැටි ලංකාවට දකුණේ සාගර පතුලේ කිසියම් පැල්මක් සිදුවෙමින් පවතිනවා කියලා. එහිදී ආචාර්යවරයා ප්‍රකාශ කළේ ඉන්දියානු බුහුතැටිය ලංකාවට දකුණෙන් සාගර පතුලේ යම් කිසි පැල්මකට ලක්වෙමින් පවතින බවයි. එය එසේ නම් වසර 17ක් ගිය තැන එම බුහුතැටිය දැන් පවතින්නේ කුමන ආකාරයකට දැයි පර්යේෂණ කණ්ඩායම් පරීක්ෂණාරම්භ කළ යුතු බව අපගේ අදහසයි. ඇතැම් විට මෙලෙස ශ්‍රී ලංකාවේ දකුණු පළාතට ආසන්නයෙන් මෙවන් භූකම්පන තත්ත්වයන් ඇතිවන්නේ එම ඉන්දියානු බුහුතැටියේ පැල්ම හේතුවෙන් දැයි සොයා බැලිය යුතු කාලය දැන් එළඹ තිබෙනවා. ආචාර්යවරයා පවසන ආකාරයට භූකම්පන අවධානමෙන් අපටත් ඉදිරියේදී මිදී නොහැකි තත්ත්වයක් නිර්මාණය වීමේ ඉඩ පවතින නිසා මේ සම්බන්ධයෙන් සොයා බලන පර්යේෂණවල නිරත සියලු කණ්ඩායම් දැඩි අවධානයෙන් සිටීම ඉතා අත්‍යවශ්‍ය කරුණක් බව අප නැවත නැවතත් අවධාරණය කරමු. අප එදා ප්‍රකාශ කළාසේ අදත් ප්‍රකාශ කරන්නේ මුහුද හත්ගව්වක් හෝ තිබියදී පිට පොට ගසා සූදානම් විය යුතුය යන්නයි. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටියෙන්. පිටකොටුවේ සිට කල්මුණේ දක්වා ප්‍රවාහනය කිරීම සඳහා සූදානම් කර තිබූ භාවිතයට නොසුදුසු සීනි තොගයක් වැටලීමට පාරිභෝගික අධිකාරිය සමත්ව තිබෙනවා. අදාළ වැටලීමේදී ගෝනි 200ක් පමණ අසුරා තිබී භාරයට ගනු ලැබුවා. මිද්දෙනිය මූලන්‍යාය ප්‍රදේශයේ නීති විරෝධී මත්පැන් ස්කාගාරයක් පවත්වාගෙන යමින් සිටි පුද්ගලින් තිදෙනෙකු අත්අඩංගුවට ගැනීමට තංගල්ල කොට්ටාස අපරාධාංශයේ නිලධාරීන් සමත්ව තිබෙනවා. වැටලීමේදී නීති විරෝධී මත්පැන් මිලිලීටර් 150,000ක් සහ ගෝඩා මිලිලීටර් 720,000ක් පමණ බහරයට ගෙන තිබෙනවා. එත් සමගින් සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන්.
මෙම පුවත්තුළු තවත් දෙස් විදෙස් ආර්ථික සහ ක්‍රීඩා තොරතුරු සඳහා පිවිසෙන්න www.seatharnews.lk අපගේ වෙබ් අඩවිය වෙත. යලිත් හමු වෙමු රාත්‍රී 9:35ට. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.